පොඩි ඉඩක කරපු පට්ට ෂූට් එකක් බලමුද? ඔයාලා දන්නවනේ ඉතින් රොයල් ස්ටුඩියෝ එකේ අපිට වැඩක් බාර දුන්නොත් එහෙම ඒක හරියටම කරනවා කියලා. මේ ෂූට් එක කරන වෙලාවේ මාර විදිහට එළිය වහිනවා. ලොකේෂන් එක ලස්සනයි. වැස්ස නිසා ලොකේෂන් එක යූස් කරන්න බැරි වුණාට අපි මෙතනම තියෙන රූම් එකක් තෝරගෙන මේ වැඩේ කරා. මොකද වැස්ස වැස්ස විදිහට ගන්න ඕන හැමතිස්සෙම. ඕනම අවස්ථාවක මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. මම ලයිට් කරන නිසා එළිය මට ෆොටෝස් කරගන්න බැරි වුණා. කුඩයක් දීලා මේ try කරා අපි. හැබැයි ඒ වෙලේ ගොඩක් රෑ වෙලා නිසා, ඒ කියන්නේ ටිකක් අඳුරු වැටලා නිසා ලයිට් කරගන්න විදිහකුත් නෑ. ඒ නිසා මම ඇත්තටම මේක නම් කරේ නෑ. ඉතින් රූම් එක ඇතුලේ තමයි මේකේ වීඩියෝසුත් ගියා. ඒ වගේම ෆන්ක්ෂන් එක කැප්චර් කරගන්න තමයි ගියේ. මට ඉතින් ගිය වෙලාවේ මෙතන ගර්ල්ගේ ඩ්‍රෙස් එක දැක්කට පස්සේ ෆොටෝස් ටිකක් ගහන්න හිතලා මං කරා. ෆොටෝස් 4ක් වගේ තමයි මම කරේ. මොකද මම මේකේ බාර අරන් තිබ්බේ ෆන්ක්ෂන් එකේ ෆොටෝස් කරන්න සහ වීඩියෝ එක විතරයි. ඔයාලට දැන් බලන්න පුළුවන් අවේ ෆොටෝස් ටික කොහොමද කියලා. මං දාන්නම් ෆොටෝස් ටික. ඕනම අවස්ථාවක මේ වගේ දෙයක් ඔයාටත් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ වෙලාවට කලබල වෙන්න එපා. පොඩ්ඩක්වත් කලබල වෙන්නේ නැතුව ඒකට පොඩි සොලියුෂන් එකක් හොයාගන්න. ලස්සනට වැඩේ කරගන්න. එහෙනම් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම..